ගෑනු ගත්තාමත් තියෙන වඩයක්. වතුර දාන්නත් උනානේ. එපා වෙන නෑ. කමක් නෑ ඉතින්. දෙන්නම් මගේ මැණිකා ගෙදර ගිහින් පැණි වරකා පැණි වරකා. බදිනකන් හූල්ල හූල්ල හිටියා. දැන් ඉතින් එපා වෙනවා. අම්මෝ සිතුමා මොකෝ වෙන්නේ? අඩෝ මචං, බැඳගත්තු බෙරේ ගහන්නත් එපැයි එපා වෙනවෑ. ආ මචං කොහොමද පවුල් ජීවිතේ එහෙම? අවුලක් නෑ බං කවිෂයා, අපි සතුටින් ඉන්නවා. ප්‍රශ්න මොකුත් එහෙම නැද්ද බං? ප්‍රශ්න කියන්නේ ඉතින් චූටි චූටි ප්‍රශ්න තියෙනවා ඉතින් අපි අතර. ඒ කිව්වේ බං මට තේරුන්නේ නෑ. ගෑනිට කේන්ති ගියොත් එහෙම නම් වළං මුට්ටි වලින් දමලා ගහනවා බං කවිෂයා. එහෙනම් උඹ කිව්වේ උඹලා සතුටින් ඉන්නවා කියලා? ගෑණි ගහන එක මට වැදුනොත් ගෑණිට සතුටුයි. ඈ? ගෑණි ගහන එකක් මට වැදුන් නැත්තම් මටත් සතුටුයි. නෑ. ශිෂ්. එපා. අනේ එහෙම කරන්න එපා. උඹ කියපන් උඹ අතල් එක අපි බලන්න. ගෑණි ගහන නෑ බං අතල් එක මම සයිස් එක ගන්න. ගෑණි අනේ අනේ කරන්න ඉතින් මට හිනා යනවා. ගෑණි ගහන එකක් මොකද්ද? ගෑණි ගහන එක මට දුන්න නැත්තම් මටත් සතුටුයි බං, මමත් සතුටින් ඉන්නේ බං. ගෑණි ගහන එකක් කැමරා ඇක්ෂන් කරන්න. එකපාරට මහ කොලා මොකද කරන්නේ? කරවල කියලා අර පොඩි නෑ. නෑ. කියන්න එපා. තව වරක් කියන්න. නෑ. නෑ. ඔහොමයි. නෑ. හරි නෑ..